හෙලෝ, මේ අජිත් පී පෙරේරා මන්ත්‍රීතුමා නේද? පොඩි පැහැදිලි කිරීමක් කරගන්න. සුබ උදෑසනක් මන්ත්‍රීතුමා. මේ අර මේ ඊයේ ජනාධිපතිතුමා මේ අර විශේෂ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වලා කිව්වා මේ අර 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 දෙවෙනි නැවේ හිටපු 208 දෙනෙක් නාවිකයෝ බේරගත්තා අය කියලා මාධ්‍ය සාකච්ඡාවක් තිබ්බා. එතකොට මේ පොඩ්ඩක් ඔබතුමාලාට ලැබිලා තියෙන තොරතුරු අනුව මේ ඔබතුමා මුලින් අර සඳහන් කරලා තිබුණා යම් අවස්ථාවක දරුවෝ 300 ගාණක් ඉන්න නැවක් මුහුදේ තියෙනවා කියලා. මේ ඒ නැවද එහෙම නැත්නම් වෙනත් නැවක්ද කියන එක ගැන තොරතුරු තියෙනවද දැනට? ඒ නැව තමයි. නමුත් ඒකේ හිටපු සංඛ්‍යාව 300ක් නෙමෙයි 208ක්. එතකොට අර 300 ගණනක් දරුවෝ ඉන්නවා කියපු නැව නෙමෙයිද මේක? ඒක නැත්තම් දැනටත් තවම එහෙම නැවක් මුහුදේ තියෙනවද කියලා වගේ තොරතුරක් තියෙනවද? නෑ නෑ, මේක ඒ නැවේ ඉතින් තියෙන 208යි 300ක් නෙමෙයි. ආහා. මීට අමතරව වෙන නැවකුත් නෙමෙයි ඒක නේද? කට් කරා.